බුදු සිසුරින් නිවී සනහන්නා වූ පින්බර දිනයක් වේවා. වර්ෂ 2026ක් වූ මැදින් මස 12 වන ගුරු දින. එනම් මතකය පස්වරු 8ට යෙදෙන සුබ මොහොතින් මැදගම ජාතික පාසල් පරිසරයේදී සිදු කිරීමට නියමිත සර්ව රාත්‍රික පිරිත් දේශනාව සහ සංඝගත දක්ෂිණාව අද දින ඉතාමත් උත්කර්ෂවත් අන්දමින් සිදු කිරීමට නියමිතයි. මේ වන විටත් ඒ සඳහා අවශ්‍ය සියලුම වැඩ කටයුතු විද්‍යාල පරිසරයේදී සිදු කරමින් පවතිනවා. මේ සඳහා අරමුණ වන්නේ මැදගම ජාතික පාසල් විද්‍යාලය තුළ එතෙක් මෙතෙක් කල් සේවය කළ, ඒ වගේම සේවය කරමින් පවතින කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාට සහ ඉගෙනුම ලබන ආදරණීය සහෝදර සහෝදරියන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කරමින් මෙන්ම අප අතරින් සමුගත් සියලුම දෙනා සිහිපත් කරමින් ඔවුන්ට පින් අනුමෝදන් කිරීමට. ඉතින් ඔබත් අපත් සමග එකතු වී මේ පින්කමෙහි දායකකරුවෙකු, කොටස්කරුවෙකු වන්න අපි ඔබටත් ආරාධනා කරනවා. ඉතින් අද දින පස්වරු 8ට ඔබත් මැදගම ජාතික පාසල් පරිසරයට සුදු අතින් පැමිණ ඔබත් ආශිර්වාද ලබා ගන්න. ඉතින් ඔබ සැමට තෙරුවන් සරණයි.